ආයිබෝවන් කියලා පිළිගන්න අලුත් වගේ YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න මගේ යාළුවෝ හැමදෙනාම මම අද ඔයාලට කියලා දෙන්න හදන්නේ ගොඩාක් වටින දියර පොහොරක් හදාගන්න විදිය. මොකද අද කාලේ ගොඩක් පොහොර හිඟයක් තියෙනවා. ඉතින් ඔයාලට මල් වලට සහ එළවලු වර්ග වලට ගෙවතු වගාව කරන ඔයාලට මේ විදියට ඉවත් කරන ලුණු පොතු වලින් හොඳ වටින දියර පොහොරක් හදාගන්න පුළුවන්. ඉතින් මම ඔයාලට කියලා දෙන්න හදන්නේ කොහොමද ඒක කරන්නේ කියලා. ඉතින් ඔයාලා මේ වගේ ලුණු වලින් ඉවත් කරන මේ වගේ පොතු ටික ගන්න අරගෙන ඉවර වෙලා ඔයාලා මේ වගේ බෝතලයක් අරගෙන බෝතලයට ජලය එකතු කරලා ඊට පස්සේ මේ ලුණු පොතු ටික මේ බෝතලයට දාන්න. මේ විදියට වහලා තියලා පැය 24ක් ගියාම ඔයාලට පුළුවන් පෙරලා අරගෙන ශාක ඔයාලා හිටවගත්තු මල් වල සහ එළවලු වල ශාක පත්‍ර වලට ස්ප්‍රේ කරන්න පුළුවන්. ඒ වගේම මුලට යොදන්නත් පුළුවන්. මේකට ජලය තව කවලම් කරන්න ඕනේ නැහැ. සාමාන්‍යයෙන් මේකේ පැය 24ක් ගියාම රතු පාටට මේ දියර පොහොරේ ඔයාලට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ශාක පත්‍ර වලට ස්ප්‍රේ කරන්නත් පුළුවන්. නැත්නම් මුලට යොදන්නත් පුළුවන්. මේකට වෙනමයි ජලය කවලම් කරලා යොදන්න ඕනේ නැහැ. සාමාන්‍යයෙන් පැලේට අවශ්‍ය ප්‍රමාණයට යොදන්න පුළුවන්. ඔයාලා මේ විදිහට ගෙදරදී හදලා ඔයාලගේ ශාක වලට යොදලා බලන්න. ගොඩක් ඉක්මනින් ප්‍රතිඵල ලබා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා අලුත් වගේ YouTube channel එක subscribe කරලා නැත්නම් මගේ channel එක subscribe කරන්න. ඒ වගේම වීඩියෝ එකට like එකක් දාලා ඔයාලගේ අදහස් පහලින් comment කරන්න අමතක කරන්නත් එපා. ඉතින් මේ වගේ අලුත් වීඩියෝ එකකින් ඉක්මනට හම්බෙමු. ඔයාලා හැමදෙනාටම තෙරුවන් සරණයි. පරිස්සමට